හෙලෝ කොහමද ඔයගොල්ලන්ට ඉතින් සාදරයෙන් පිළිගන්නවා අද වීඩියෝ එකට ඔයගොල්ලෝ. ඉතින් මේ අද අලුතෙන්ම ලොන්ච් වුණ වෙබ්සයිට් එක. ඔයාලට මේකේ රෙජිස්ටර් වෙද්දිම $35ක් හම්බ වෙනවා. ඒකෙන් අපිට ප්ලෑන් එකකට ගිහිල්ලා අපිට පුළුවන් මේකේ ඩේලි earn කරගන්න. මෙන්න මේ විදිහට VIP කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පළවෙනි ප්ලෑන් එකේ දවසට $2.5ක් අපිට earn කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට අපි බලමු දැන් කොහොමද මේකේ හරියටම වැඩේ කරගන්න කියලා. ඉස්සෙල්ලාම වැඩි කතා නැතුව අපි වීඩියෝට යමු. හරි. ඔයාලට මම පල්ලෙහා දාලා තියෙනවා link එකක්. ඒකේ register වුණාම register වෙන්න පුළුවන් ඒ link එකෙන් ඇවිල්ලා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන මෙන්න මෙතන පළවෙනියෙන්ම ඔයාලගේ වැඩ කරන email එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් login password එකක් දෙන්න. මෙන්න මෙතන security password එකක් කියලා ඉල්ලනවා. අන්න එතෙන්ට දෙන්න ඕන. ඔයාලා withdraw ගන්න දෙන්න code එකක්, pin code එකක්, ඉලක්කම් 6ක විතර pin code එකක් මෙන්න මෙතෙන්ට දීලා ඔයාලට මෙන්න මේ sign up button එක click කරලා ලේසියෙන්ම මේකට sign up වෙන්න පුළුවන්. ඉතින් මේ password ටික අනිවාර්යයෙන් මතක තියාගන්න. ඊට පස්සේ පුළුවන් මෙන්න මෙතන sign in ගිහිල්ලා ඔයාලට login page එකෙන් login වෙන්න. හරි. ඊට පස්සේ login වුණ ගමන් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මෙතන USDT 35ක් register වුණ ගමන් හම්බ වෙනවා හැම කෙනෙක්ටම. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ තව USDT ටිකක් දාලා මෙන්න මේ විදිහට 12ක් දාලා ඔයාලට package එකක් VIP 1 එක buy කරගන්න පුළුවන්. හරි ඉස්සෙල්ලාම කියන්න ඕන මේක නම් ප්‍රොමෝෂන් වීඩියෝ එකක් කියලා ඉස්සෙල්ලාම කියන්න ඕන. පොඩි ට්‍රික්ස් එකක් තියෙනවා ඔයාලා මේකේ වැඩ කරනවා නම් ස්කෑම් වෙලා යන්න අනිවාර්යෙන් පුළුවන්. කොහොමද මේවා ස්කෑම් වෙලා යනවා ගොඩක් ඒවා අනිවාර්යෙන්ම. හරි. ඒක මතක් කරන්න ඕන. ඉතින් කොහොම වුණත් මෙන්න මේකේ සඳහන් කරලා තියෙනවා ඔයාලට විනාඩි 5ක් වගේ විනාඩි 5ක් වගේ අතරතුර දාපු වීඩියෝ එකක් එනවා කියලා ඉක්මනින්ම අඩුම withdraw amount එක තියෙන්නේ ඩොලර් එකකින් USDT එකකින් ඔයාලට withdraw කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට package විස්තරයක් දාලා තියෙනවා. ඔයාලට VIP 1 ගන්න ඕන නම් $35ක් ඔයාලට හම්බ වෙනවා. තව 12ක් දාලා ගන්න පුළුවන්. දවසට USDT 2.5ක් withdraw කරන්නත් පුළුවන්. ඉතින් අනිත් plan උත් මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. මම ඒක මේ විදිහට කට් කර ගන්නවා. හරි ඊට පස්සේ අපි මේක ඩිපොසිට් එකක් කරන්න ඕන USDT 12ක. මොකද ඔයාලට $35 තියෙන්නේ package එක $47ක් වෙනවා. මෙන්න මෙතන ඩිපොසිට් කියන එකට යන්න. ඩිපොසිට් කියන එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඇඩ්‍රස් එක. ඒක කොපි කරන් ඇවිල්ලා ඔයාලට පුළුවන් ඒ ඇඩ්‍රස් එකට ඔයාලගේ amount එක send කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඒක complete වුණාට පස්සේ wallet එකේ මෙන්න මෙතන recharge complete කියන බටන් එක click කරගන්න ඕන. ඊට පස්සේ තමයි add වෙන්නේ මේකට. හරි. විනාඩි වැඩිම විනාඩි 3ක් වගේ යන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. ඒ අතරදී මේක අප්ඩේට් වෙයි. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මයින් ගියාම ඔයාලට මෙන්න මේ විදිහට VIP 1 එක ලබා ගත්තාම ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන VIP 1 ඇවිල්ලා තියෙනවා. හරි. මෙන්න මේ විදිහට මෙතන VIP කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ පැකේජ් එක තමයි ගන්න තියෙන්නේ. එතනින් ගන්නත් පුළුවන්. හරි. හරි ඉතින් මේකේ ඔයාලට මෙන්න මේ විදිහට හෝම් එකට ආවට පස්සේ මෙන්න මෙතනින් VIP එකට යන්නත් පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන මිෂන් කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ටයිම් එකක් තියෙනවා. ඒ ටයිම් එක ඉවර වුණාට පස්සේ ආයේ මෙන්න මෙතන තියෙන මිෂන් එක රීෆ්‍රෙෂ් වෙනවා. මේ ටයිම් එකට කලින් මේක ඔයාලා කරගන්න ඕන දවස් ඇතුළතදී. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන go to finish කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට යන්න පුළුවන් මේ මිෂන් එක ටාස්ක් එක කම්ප්ලීට් කරගන්න. හරි ඒ බටන් එක ක්ලික් කරපු ගමන් ඔයාලට මෙන්න මේ විදිහට මෙතන complete කියලා බටන් එකකින් ඔප්ෂන් එකට ගියාම ඔන්න එතන complete වෙලා ඇති ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලා මේ mine කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ balance එක update වෙලා තියෙනවා. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන් ඔයාලා earn කරපු ගාණ. හරි අපි දැන් බලමු දැන් කොහොමද withdraw එකක් ලබා ගන්න කියලා මේ site එකෙන්. මෙන්න මෙතන home page එකට එන්න home එකට ඇවිල්ලා මෙන්න මෙතන withdraw කියන option එකෙන් යන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ ඔයාලගේ balance එක පෙන්නන withdraw කරන්න පුළුවන් balance එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මොකුත් කරන්න නැහැ. මෙන්න මෙතනින් amount එක දාලා මෙතන address එක දාලා ඔයාලගේ security password එක. ඒ කියන්නේ ඔයාලා අර දුන්න ඉලක්කම් 6ක pin එක තමයි මෙන්න මෙතනින් දීලා ඊට පස්සේ confirm දෙන්න තියෙන්නේ. හරි මම දැන් මේක fill කරගන්නවා. හරි මම මේ විදිහට TRC 20 address එක දාලා මෙතන
මෙතන මේ විදිහට ෆිල් කරගෙන තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් TRC20 එක තමයි මෙන්න මෙතන ඇඩ්‍රස් එක විදිහට දෙන්න ඕන. ඒක මතක තියාගන්න. ඊට පස්සේ මම මේ විදිහට මේක ෆිල් කරගෙන මෙතන කන්ෆර්ම් බටන් එක ක්ලික් කරගන්නවා. හරි ඊට පස්සේ ඔන්න මෙන්න මෙතන තිබ්බ බැලන්ස් එක 0 වුණා. අපිට දැන් ගිහිල්ලා බලන්න පුළුවන් කොච්චර වෙලාවක් යයිද අපි ප්ලොට් එකට එන්න කියලා. හරි මෙන්න මෙතන මයින් කියන එකට ඇවිල්ලා මෙන්න මෙතන නොටිෆිකේෂන් කියන එක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් වින්ඩෝ එක සක්සස් වෙලා තියෙනවා. ඊට පස්සේ ඕනනම් මෙන්න මෙතන ෆයිනෑන්ස් රෙකෝඩ් කියන එකට යන්න පුළුවන්. ඒකට ගියාට පස්සේ මෙන්න මෙතන withdraw account එක යටතේ ඔයාලා මෙන්න මෙතන නිල් පාටින් තියෙන්නේ ඔයාලා කරපු ටාස්ක් රතු පාටින් මේ විදිහට අයින් වෙලා තියෙන්නේ අපි withdraw එකක් ගත්තා නම් ඒ විදිහට මෙතනින් පෙන්නනවා. මෙන්න මෙතන basic account එකෙන් ඔයාලා recharge එකක් කරන්න ඉතින් බලා ගන්නත් පුළුවන්. හරි. හරි. ඉතින් මම මගේ පොලොනික්ස් එකට තමයි මම withdraw එක ගත්තේ. මම මෙන්න මේ විදිහට wallet එකට ඇවිල්ලා මෙතන history කියන එකට යනවා. history බලන්න මේ ඊට පස්සේ deposit කියන එකට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට pending තියෙනවා අපි withdraw කරපු එක. තව ටිකකින් මේක complete වුණ ගමන් අපේ wallet එකේ පෙන්නනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක වැඩ කරන්න තියෙන්නේ ඔයාලට. ඔයාලට අනිවාර්යයෙන් මේක ගොඩක් risks. මොකද site එකත් ආව අලුතෙන්ම ඒක නිසා ඔයාලා සල්ලි දානවා නම් මේකට අනිවාර්යෙන් 100% රිස්ක් එක ඔයාලා අතේ. මේ සයිට් එක ගොඩ කාලයක් සැලකිය යුතු කාලයක් තියෙන්නත් පුළුවන්. ඉක්මනින් නැති වෙන්නත් පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් තීරණය ඔයාගේ අතේ. අනිවාර්යෙන් ආයෙත් කියනවා මේකම ප්‍රොමෝෂන් වීඩියෝ එකක්. ඒක නිසා ටිකක් සැලකිලිමත් වෙන්න. හරි ඔන්න මේක කම්ප්ලීට් වුණා. මේ විදිහට අපි දැන් wallet එකට ගිහිල්ලා බලමු. ඔන්න wallet එකෙත් $2.5ක් පෙන්නනවා. wallet එකේ කීයක්වත් තිබ්බේ නැහැ. ඒ ගාන තමයි මේ විදිහට පෙන්වන්නේ. හරි. ඔන්න liveම ඔයාලට withdraw එකකුත් අරගෙන පෙන්නවා. හරි. ඉතින් ওই ටික තමයි මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට මේ site එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.